තමයි මට ඔයාලට ෂෙයාර් කරගන්න ඕන වුණේ. මේ මගේ වගේ ලස්සන පියකරු සමක් සහිත පියකරු මුහුණක් බලන්න මං කොච්චර සුදු වෙලාද කියලා. ඉතින් ඒ වගේම මේ වාගේ ලස්සන කේස කල්යාණියක් ලස්සනට තියාගන්න ඕන නම් ඔයාලට මොකක්ද දන්නවද කරන්න ඕනේ? දිගටම ඔයාලා කඩේ තියෙනව නේද ඔය ලස්සන පැහැපත් වෙන ක්‍රීම් වර්ග. අන්න ඒවා දිගටම යූස් කරන්න. එතකොට ඔය සැලුන් වල තියෙනව නේද ක්‍රීම් වර්ග, ඩයි වර්ග, ඒ වගේ දේවල්. එතකොට ඔය මැෂින් වලින් ස්ට්‍රේට් කරලා කර්ල් කරලා හරි ලස්සනට හදන්නේ. අන්න ඒ විදිහට ඔයාලා හැමදාම ඒ කියන්නේ මාසයක් දෙකක් අවුරුද්දක් නෙමෙයි ඔයාලට පුළුවන් තරම් කල් අනේ නිවාඩුවක් තියෙන හැම වෙලාවෙම මුදලක් අතට ආවම ඔයාලා ඒවා කරන්න. එතකොට මෙන්න මේ වාගේ ලස්සන පියකරු සුකුමාල ලස්සන මුහුණක් ලස්සන සමක් සහිත බලන්න මේ මගේ කොණ්ඩේ මේ වගේ ලස්සනට ඔයාලට ඉන්න පුළුවන් වෙනවා ඇත්තටම. ඒ කියන්නේ ආයෙ සැලුන් යන්න ඕනේ නෑ. දිගටම ජීවිතාන්තය දක්වාම ජීවිත කාලෙම මේ වගේ ලස්සනට ඉන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලත් බලන්නකෝ මම ඔයාගේ අත හදා බලන්නකෝ..